මට ලැජ්ජයි යන්නේ. ඔය කුරුල්ලෝ බලාගෙන ඉන්නවා මං නානකොට ඔය ගහේ ඉඳන්. මං කැමති නෑ මගේ ඇඟ ඔයා ඇරෙන්න කුරුල්ලෙක්වත් දකින්නට. ඔය ගහ කපලා දාන්නනේ. ඔහම කිව්වේ වෙලෙන්දෙකුගේ බිරිඳක්. මේ වෙලෙන්දාමේ ගියපුවාම මාසයක් දෙකක් ගෙදර එන්නේ නෑ. වෙලෙන්දාට තිබ්බේ සුළුපටු ඉසේ රදයක් නෙමෙයි මේ තරුණ බිරිඳ ගෙදර දාලා යන එක ගැන. ඔන්න ඔය ලැජ්ජ කතාව බිරිඳ කිව්ව දවසේ එයාගේ හිතේ තිබ්බ සැක සංකා දුරු වුණා. Tamanට ඇරෙන්න කුරුල්ලෙකුටවත් Tamanගේ ශරීරය පෙන්වන්න අකමැති. ඒකත් නාන වෙලාවටවත් දකින්නට අකමැති ගෑණි වෙන මිනිහෙක් එක්ක යාළු වෙයිද? නෑනේ. වෙලෙන්දා මේ විශ්වාසයෙන්ම ටිකක් කල් යන වෙලඳ ගමනකට සහභාගී වුණා. අවුරුදු 2ක් යනවා ආපහු එන්නේ. හැබැයි වරින් වර ගෙදරට මිල මුදල් ලෙවන්න පුළුවන්. ඉතින් අවුරුදු 2 ගත වුණා. බිරින්දෑ ගැන අධි විශ්වාසයෙන් මේ වෙලෙන්දා කාලය ගත කළා. ඔන්න ගෙදර ඇවිල්ලා බලනකොට තමයි වැඩේ වෙලා තියෙන්නේ. මෙන්න මේ ලැජ්ජාශීලී සුචරිතවත් ගෑනු උන්දෑ වෙන මිනිහෙක් එක්ක යාළු වෙලා වෙලෙන්දා එවපු සල්ලි මිල මුදල් ටිකටත් වැඩේ දීලා. දැන් ඉතින් මොකද කරන්නේ? වෙලෙන්දාට දුකයි, තරහයි, ලැජ්ජයි. වෙලෙන්දා කරන්නේ බිරින්දෑව හොර මිනිහත් එක්ක ගෙදරින් එලවලා දාන එක. එහෙම කරලා ටික දවසක් යනකොට ඔන්න මෙයාට ආරංචි වෙනවා රජතුමා රාජ්‍ය සේවයට මිනිස්සු ගන්නවා කියලා. මෙයාට ගණන් මිනුම් ගැන දැනුමකුත් තියෙන එකේ මෙයා ගිහින් රාජ්‍ය සේවයට එකතු වෙනවා. පහසුවෙන්ම රස්සාව හම්බ වෙනවා. මෙයා මේ රාජ්‍ය සේවයට එකතු වෙන කාලේ මේ මාලිගාවේ ලොකු ප්‍රශ්නයක් තියෙනවා. කාලයක සිට මාලිගාවේ වටිනා මැණික් අතුරුදහන් වෙනවා. හොරා හොයාගන්න බෑ. සේවකයින්ගේ සිට බිසෝවරු දක්වා සැක කරලා පරීක්ෂණ කරලත් තියෙනවා. හැම සතියෙම මේ මාලිගාවේ රජතුමාගේ ගුරුවරයා එහෙමත් නැත්නම් ආධ්‍යාත්මික නායකයා ඇවිල්ලා ධර්ම දේශනාවක් කරනවා. සේවකයා මුල්ම කාලේ ওই ගුරුවරයා එනවා කියලා කියන එක ගැන එච්චර සැලකිල්ලක් දැක්ුවේ. එයා ඉතින් දේශනාහන මානසිකත්වයකත් නැහෙනි. එක දවසක් මේ සේවකයා අහම්බෙන් දකින්න ওই ගුරුවරයා එහෙම නැත්නම් ආධ්‍යාත්මික නායකයා මාලිගාවට ඇවිදගෙන යනවා. එතකොට එයා දකින්න ওই ගුරුවරයාගේ එක කකුලක තමයි සෙරෙප්පුවක් තියෙන්නේ. එයා ළඟ ඉන්න එක්කෙනාගෙන් අහනවා අර ගුරුවරයාගේ කකුල් දෙකේම සෙරෙප්පු නෑ නේද? අමතක වෙලා වෙන්න බෑනේ. මේ අපේ ගුරුවරයා අපේ ආධ්‍යාත්මික නායකතුමා කකුල් දෙකටම සෙරෙප්පු දාන්නේ නෑනේ. ඇයි? එතකොට අර සේවකයා කියනවා එයාගේ තියෙන ගුණයහපත්භාවය. එයා සෙරෙප්පු දාන්න කැමති නෑ. සෙරෙප්පු දාපු නැති කකුලට පෑගුණු කෘමිසත්තුන්ට බේරිලා යන්න ඉඩක් තිබ්බත් සෙරෙප්පු දාපු කකුලකට පෑගුණු සතෙකුට බේරෙන්න chance එකක් ඇත්තෙම නෑලු. ඉතින් අඩු ගානේ එක කකුලකට හරි පෑගෙන සත්තුන්ට chance එකක් දෙන්න හිතාගෙන එයා එක කකුලකට සෙරෙප්පු දාන්නේ නෑලු. මේ පැහැදීමත් එක්ක මෙයා ගිහිල්ලා කෑම කාලා හාන්සි වෙලා ඉන්නවා. ඒ ඉන්නකොට එයාට මතක් වෙනවා අර ගුරුවරයා ආධ්‍යාත්මික නායකයා එක සෙරෙප්පුවක් දාගෙන යන එක්කෙනා. ඊළඟට එයාට මතක් වෙනවා එයාගේ බිරිඳ අර ඔයා ඇරෙන්න කුරුල්ලෙක්වත් අඩු ගානේ නාන ටිකටවත් මගේ ඇඟ දකින්නට මං කැමති නෑ කියලා කිව්ව එක්කෙනා. මේ මිනිස්සයා මධ්‍යම රාත්‍රියේ නැගිටිනවා. ගිහලා දොරටු පාලකින්ට කියනවා මට රජතුමා මුණ ගැහෙන්න ඕන. හොරාගෙන මගේ ළඟ තොරතුරක් තියෙනවා. රජතුමාත් මහ රෑම මේ සේවකයා හම්බ වෙනවා. රජතුමනි සියලු මැණික් හොරකම් කරලා තියෙන්නේ ඔබේ ගුරුවරයා. ඔබ දන්නවද ඔබ මොනවද කියන්නේ කියලා? ඔව් රජතුමනි. යම් විදිහකින් ගුරුවරයාගේ ගෙදරින් මේ මැණික් ටික හම්බුනේ නැත්නම් ඔබ වහන්සේ මගේ හිස ගසා දාන්න. මම ඒකටත් එකඟයි. අන්න ඒ ප්‍රකාශයේදී රජතුමාට හිතෙනවා මොනවා වුණත් මූ කියන එක බලන්න ඕන. ඇත්තටම ගුරුවරයාගේ ගෙදර තිබිලා මෙතෙක් කල නැති වුණු මැණික් වලින් භාගයක්ම හම්බ වෙනවා. රජතුමා ගුරුවරයාගෙන් අහන්නේ නෑ ඇයි ඔබ මෙහෙම කළේ කියලා. රජතුමා අර සේවකයාගෙන් අහනවා උඹ කොහොමද ඒක හරියටම දැනගත්තේ කියලා. සේවකයා එයාගේ ජීවිතේ සිද්ධ වෙච්ච කතන්දරේ කියලා අවසානයේට කියනවා රජතුමනි ඔය අමුතු සුචරිතයක් පෙන්වන්න උත්සාහ කරන අමුතු පුරුදු වලින් තමන් හරි හොඳ මිනිහෙක් කියලා ඔප්පු කරන්න උත්සාහ කරන මිනිස්සු ඉන්නේ. ඒ මිනිස්සු එක්කෝ අතීතයේ ලොකු වැරද්දක් කරලා තියෙනවා ඒක හංගනවා. එහෙමත් නැත්නම් දැනටම ලොකු වැරද්දක් කරමින් ඉන්නවා ඒක හංගනවා. එහෙමත් නැත්නම් අනාගතයේදී මොකක් හරි අලකලංචියක් කරන්න හිතාගෙන ඉන්නවා. ඒකට සූදානම් වෙනවා. පුත්කලයාගේ සුචරිතභාවය එයාගේ ස්වභාවය නම් අමුතු දේවල් කරලා ඒක හුවා දක්වන්න ඕන නැහැ.
ඔය අමුතු සුචරිතවාදියෝ කියලා කියන්නේ පරිස්සම් වෙන්න ඕන જાතියක්.